ටික කතා නොකරන පැත්තක් ගැන මම කියන්න හදන්නේ. මේක ඇත්තටම ecomhunt.com කියලා සයිට් එකක් තියෙනවා. මේක ඇත්තටම මේ ඩ්‍රොප් ෂොපින් කරන්න කට්ටිය යූස් කරන්න අඩුයි. හැබැයි මේක අපිට ඩ්‍රොප් ෂොපින් කරන්න පුළුවන් කියලා මට හිතෙනවා. මොකද මේවා මම ඇෆිලියේට් මාකටිං හරහා මේ වගේ ප්‍රොඩක්ට් මාකටිං කරන තැනක් තමයි මේ ecomhunt කියන සයිට් එක. අර අපිට මේ විදිහට ගත්තාම මේ ගොඩක් වැදගත් වෙන සයිට් එකක් තමයි ඩ්‍රොප් ෂොපින් කරන්න පුළුවන් සයිට් එකක් කියලා මම ඔබට මම ඔයාලට පෙන්නන්නම්. ඒකට හේතුව ඇවිල්ලා මෙතන AliExpress එක item තියෙනවා. මෙතන දැන් මම account එක register කරගන්න යන්නේ නැහැ. මේක register කරලා පස්සේ තව product වලට අඩිපුර පෙන්නන්න. register ගිහිල්ලා ඔයාලට account එක හදාගන්න පුළුවන්. මම උදාහරණයක් නිකන් මේ ID එකක් දෙන්න මම පෙන්නන්නම්. මේ free version එකක් සහ paid version එකක් use කරන්න පුළුවන්. මෙන්න මෙතන මම මේ item උඩ click කරන්නම්. ecomhunt.com මේ link ටික මම පල්ලෙන් දාන්නම්. ඊට පස්සේ මේක ඇත්තටම AliExpress සඳහා use කරන එක. හැබැයි දැන් අපි බලන්න දැන් මේකේ මම වටිනාකම කියන්නේ මේක ඇවිල්ලා මේ product එක තව site එකක් ඇතුලේ develop වෙන market වෙන link එහෙම මෙහෙට යවන අනිවාර්ය product එකක්. එහෙම product එකක් අපි use කරනවා කියන්නේම අපිට sale එකක් හදන්න තොරණ තමයි වැඩි. ඒකට හේතුව ඇවිල්ලා මේක වෙන තැනක තියෙන වෙන platform එකේ තියෙන product එක. ඒක අපි drop shipping වල use කරනවා කියන අනිවාර්ය වැදගත්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක CEO on AliExpress දෙන්නම්. මේක අලුතෙන්ම දාපු item එකක්. මේක නම් හොඳට sell වෙලා නැති ගතියක් තමයි පේන්නේ. අපි දැන් වෙන product එකකට යමු. මේක අර register account එක හදාගත්තා නම් වටිනා කියලා තමයි මම හිතන්නේ. අපි දැන් බලමු කොහොමද මේ product එකට ගිහිල්ලා මේ 4 days ඒ කියන්නේ දවස් 4කට කලින් දාදී තාම මේ pick up වෙලා නැහැ. ඒකයි මම දැන් sales වෙලා නැත්තේ. මේ යම්කිසි ආකාරයකට sale එකක් වෙලා තියෙනවා. product එක හොඳයි මට පේන්නේ sale එකක් හැදීගෙන යනවා. මේකේ මේ වෙලාව මම register වෙන්න හදන්නේ ඔයාලා මේකත් use කරන්න. හරි මම ideas තමයි දෙන්නේ. මේක කොහොමද හරියටම කරන්න කියන දේ මම කියනකොට ඔයාලට ideas ටික තමයි දෙන්නේ. මේ විදිහට product wise ඔයාලා ගිහිල්ලා බලන්න. මේ විදිහට massage foot pad තියෙනවා කියන මේකටත් මම ගිහිල්ලා බලන්න. ඒ කියන්නේ දවස් 5කට කලින් දාපු එකක්. කියන්නේ ඔයාලට තියෙන item එක මේකත් එච්චරම හොඳ මට්ටමේ කියලා කියන්න බෑ. යම්කිසි ආකාර sale එකක් තියෙනවා. නමට මේ hot signal තියෙන item එකක් නෙමෙයි. හැබැයි මේකේ මම උනත් eBay sell කරද්දී මේක use කරලා හොඳ item එකක් හොයාගන්න පුළුවන්. මේකේ register වෙලා පුළුවන් තරමක් මේ join its fee දීලා මේකිනුත් products අතර ගන්න පුළුවන්. මොකද මේක වෙන product වෙන website එක තුල marketing වෙන දෙයක් හින්දා. ඊළඟට අපි කතා කරන්න යන්නේ තවල් මම ideas තමයි මෙතන හැම වෙලේම දෙන්න බලන්නේ. Wento කියන most popular මේක ඇත්තටම use කරන්නේ eBay එක ඇතුළේ තියෙන item එකෙන් කියන්නේ හොඳට sell වෙන item මොනවද මේ දැන් eBay වා මොනවද විකුණන ඉස්සෙල්ලාම බලන රට. අපි උදාහරණයක් United States ගමු. ඊටසේ watch item most for the item which most bid the no bid the ending soon the ඒක අදාළ ඒවා select කරගන්න. all category ගියාට පස්සේ මෙතන අපි ගන්න දැන් වීඩියෝම ගමුකෝ. ඉතින් අරගෙන දැන් අපි දාමු මේ ස්ක්‍රීන් දීලා සර්ච් දෙන්න.
ඊට පස්සේ මෙතනින් පුළුවන් only auction දෙන්න පුළුවන් buy now කියනවා buy now ද auction ද කියලා දෙන්න පුළුවන් ඊට පස්සේ no bid any soon අන්න වගේ දෙන්න පුළුවන් දැන් මේ විදිහට මේ වෙලා දෙනවා 15 colors makeup palette එක මේක බලා ගන්න පුළුවන් feedback series 100ක් තියෙන කෙනෙක් කැලිෆෝනියා වල USA seller කෙනෙක්ගේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේ යම් විශාලකට හොඳට විකිරෙන මේවා බලන්න volume pricing කියන method එක තමයි use කරලා තියෙන්නේ save up to 5 මේ විදිහට මේ ideas තමයි මම ඔයාලට ගන්න කියන්නේ මෙතනින් හරි ඒ කියන්නේ eBay එකේ තුල තියෙන item එක අර eBay එක හරහා නැතුව වෙන website වල තියෙන මේවා අපිට try කරලා බලන්න පුළුවන් මේවා අනිවාර්යයෙන් විකිනෙනවා නොවිකින එක ඒවා කවදාකවත් දාලා නැහැ. අපි කවදාකවත් නොවිකින එකව දාලා නැහැ මේ. හැම වෙලේම මේ වෙලාවේ විකින නැති වුණාට විකිනලා තියෙන item එක. මේක බලා ගන්න මේ site එක මම මේකත් ඔයාලට මේ විදිහට දාලා තියන්න link එක. මේ වැදගත් වෙයි. choose කරන්න. ඔයාලට පුළුවන් මේ විදිහට search tool මේ අපිට auction දිනනවා නම් auction run වෙන ටික ගන්න පුළුවන්. එතන ගිහිල්ලා only auction දුන්නාම නේ bid 36ක් ඇවිල්ලා තියෙනවා. දැක්කනේ අපිට බලන්න පුළුවන් bits 36 මේක බලන්න ඔයාලා වැදගත්කම ඇවිල්ලා starting price එක හැල්ලා තියෙන්නේ $0.99 හරි ඊට පස්සේ ඔයාලා බලන්න එකම එක්කෙනෙක් තරම් කරන් ගිහිල්ලා තියෙනවා මේ අප්‍රේල් 20ම 0.99 පටන් අරගෙන අප්‍රේල් 20ම පැය 24ක් ඇතුළත $4 නැගලා තියෙනවා. බිට් එක $4ට නැගලා තියෙනවා. දැන් 41ට ගිහිල්ලා තියෙනවා 21කට. තව දවස් 4ක් තියෙනවා. මේක $100කට උනත් යන්න බැරි ගමන් නැහැ. ඩියුරේෂන් 7 days. බිට් 14ක් ඇවිල්ලා තියෙනවා. බිට් 14ෙන් $0.99 පටන් ගත්ත එක ඇදගෙන ගිහලා තියෙන දුර. ඒ වගේ අර අපිට හොඳ item එකක් මේ ගන්න පුළුවන් නේ. තව මම ඕන පෙන්නන්නම්. ඔයක මම වෙලා ඉතුරු කරන්න ඕන ඉඳලා අවශ්‍ය නැහැ. මේ බිට් ගන්නම පෙන්නනවා නේ. මේ තව option තියෙනවා මේවා Facebook, email, Pinterest, මේ ගොඩක් ඔයාලා මේ ඇතුළට කියලා බලන්න. මම මෙතෙන්ද idea එක විතරයි දෙන්නේ සම්පූර්ණ item එක select කරන විදිය කියලා දෙන්න හදන්නේ නැහැ. මෙතනින් ඔයාලා idea එක ගන්න එක තමයි වටින්නේ. මේක තව අපිට මොනවද දැනගන්න තියෙනවද බලමු. මෙතන මේ no bids ending soon. මේ bid හැම්බෙලා නැහැ හැබැයි ඉක්මනින් end ලං වෙලා තියෙනවා මේ කියන්නේ. මේ විදිහට අපිට මේක දෙදක සයිට් එක හැම එකෙම ප්‍රයෝජනයක් ගන්න කියන රිසර්ච් කරන්න හැම එකක් කරාම ප්‍රයෝජනයක් ගන්න try කරන්න. අපි දැන් e-com හන්ඩ් ගැනත් කතා කරා. ඊට පස්සේ අපිට තව සයිට් එකක් ගැන මම කියන්න යන්නේ. මේක ඇවිල්ලා හැමෝම දන්න සයිට් එකක්. seekanalyst.com කියන සයිට් එක. හැබැයි මේක මෙතන මේ YouTube එකේ තියෙන වීඩියෝ එක සම්පූර්ණ ඇනලයිස් කරන මේක බලන්න පුළුවන්. මේක කොපිරයිට් වදින්න ඉඳන් ඔන් කරන්න යන්නේ නැහැ. මේ Gmail එකක් හදලා log කරලා හදන්න තියෙන හැබැයි මේක paid version එකක්. ඒ කියන්නේ $1 වලට දවස් 7ක් use කරන්න පුළුවන්. use කරලා බලන්න. ඒ කියන්නේ මේ seekanalyst එකේ ඇත්තටම sale එකක් අපිට වැඩි කරගන්න පුළුවන් මේ තියෙන්නේ.